ඉතින් අද ඔයාලා එකතු වෙලා ඉන්නේ YouTube channel එකක් හදන එක ගැන කතා කරන වීඩියෝ series එකේ තුන්වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් මීට කලින් වීඩියෝස් වල අපි බොහොම basic දේවල් කීපයක් cover කරා. ඉතින් මේ වීඩියෝ එකේ මුල් ටිකෙත් මම ඔයාලත් එක්ක basic දේවල් කීපයක් තමයි cover කරන්න හිතාගෙන ඉන්නේ. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එක ඉවර වෙද්දී අපි advanced දේවල් වලට move වෙනවා. ඉතින් මුලින්ම මම ඔයාලට කියන්න ඕනේ මේ කලින් වීඩියෝස් දෙක තුනත් එක්ක මම කතා කරේ YouTube ගැන කිසිම අවබෝධයක් නැති කෙනෙක්ට YouTube එක පටන් ගන්න කොහොමද කියන එක. ඉතින් ඔයාලට යම් කිසි ටැලන්ට් එකක් තියෙනවා නම් ස්කිල් එකක් තියෙනවා නම් ඩිසයිනින් ස්කිල් එකක් වගේ දේවල් තියෙනවා නම් ඉතින් ඔයාලට ඒ දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට අවශ්‍ය කරන විදිහට ටයිටල් එක, ලෝගෝ එක, channel එකේ name එක, description එක වගේ දේවල් ඔයාගෙට ගැලපෙන විදිහට ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් එහෙමවත් අදහසක් නැති කෙනෙක්ට මේක කරගන්න විදිහ තමයි මම කලින් වීඩියෝස් වල share කරේ. ඉතින් ඒත් එක්ක මම ඔයාලට මතක් කරන්න කැමතියි ඔයා channel එකක් හදද්දී අනිවාර්යෙන් ඔයා කැමති content එකක් තෝරගන්න. ඔයාට වැඩිපුරම කරන්න පුළුවන්. ඔයාට කවදාවත් boring වෙන්නේ නැති දෙයක්. ඔයාට තව කරන්න ආස හිතෙන topic එකක් ඔයා අනිවාර්යෙන් ඔයාගේ channel එකට තෝරගන්න. එතකොට තමයි ඔයාට ඒක ආසාවෙන් කරද්දී තමයි ඔයාට audience එකක් හැදෙන්නේ. නැත්තම් කවදාවත් subscribers ලා ගන්නවත් එහෙම නැත්නම් ඔයාට එන views ගන්නවත් නෙමෙයි ඔයාගේ channel එක අනාගතයේ තීරණය කරන්නේ. ඔයා කරන content එකේ quality එක තමයි ඔයාගේ channel එකේ අනාගතය ගැන තීරණය කරන්නේ. ඉතින් ඔයා මොන විදිහේ content එකක් කරත් ඔයාට අනිවාර්යෙන් ඔය content එක quality නම් ඔයාට අනිවාර්යෙන් audience එකක් එනවා. ඉතින් ඔයා ඒක විශ්වාස කරන්න. ඔයා හොඳ quality content එකක් කරන්න මේ video series එක follow කරලා එතකොට ඔයාට තේරෙයි ඔයාට කොච්චරක් දුරට සාර්ථක වෙන්න පුළුවන් වේද කියලා. එහෙම නැතුව රැල්ලට මේ දවස්වල trending වෙන දේවල් බල ඔයාට ගැලපෙන්නේ නැති videos කරලා ඔයාට කවදාවත් channel එක up කරගන්න වෙන්නේ නැහැ. මම මේ දේවල් නිතර ඔයාලට මතක් කරන්නේ මේ දේවල් ඒ තරමටම වැදගත් ඔයාගේ channel එකේ අනාගතය තීරණය කරන්න. ඉතින් මේ ගැන මම ආයෙ මතක් කරන්නේ. ඉතින් මෙතනින් එහාට මේ වීඩියෝ එකෙන් පස්සේ අපි YouTube algorithm එක ගැන ඒ වගේම මේ algorithm එක කොහොමද යාළුවෙක් කරගන්නේ වගේ දේවල් පොඩ්ඩක් advanced දේවල් කතා කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙතනින් එහාට මම මේ වගේ basic දේවල් ඔයාලත් එක්ක share කරන්නයි. ඉතින් අන්තිම පාරේ මම ඔයාලට මතක් කරා කොහොමද ඔයාගේ content එක තෝරගන්නේ සහ ඔයා බය නැතුව ඔයා කැමති දේ content එකක් විදිහට කරන්න කියන එක මතක් කරන්න තමයි මට ඕනේ උනේ. ඉතින් ඒකත් මතක් කරන ගමන් අපි යමු අද වීඩියෝ එකට. කලින් වීඩියෝස් වල අපි අපිට අවශ්‍ය කරන බෑග්ග්‍රවුන්ඩ් එක හදාගත්තා. අපි ලෝගෝ එක, ඒ වගේම cover image එක, ඒ වගේම අපිට අවශ්‍ය කරන description එක, title එක වගේ දේවල් මේ හැම දෙයක්ම අපි කලින් වීඩියෝස් වල හදාගන්න හැටි අපි කතා කරා. ඉතින් අන්න ඒවා use කරලා මම අලුත් channel එකක් හදන්න තමයි යන්නේ. ඉතින් ඔයා මේ විදි YouTube channel එකක් හදලා නැත්නම් ඔයාට මෙන්න මේ විදිහට Gmail ඔයාට අනිවාර්යෙන් මේ දේ කරන්න මම ඔයාට පුංචි දේවල් කීපයක් මතක් කරනවා. හේතුව තමයි මේවා ඉස්සරහට ඔයාට වැදගත් වෙනවා. අනිවාර්යෙන් YouTube channel එක හැදුවට පස්සේ ඔයාට monetization කියන දේ අනිවාර්යෙන්ම ඕන වෙනවා. ඉතින් monetization apply කරද්දී ඔයාට ගොඩක් ප්‍රශ්න වලට සමහර වෙලාවට මුහුණ දෙන්න වෙනවා මේ step ටික හරියට follow කරේ නැත්තම්. ඉතින් මේක ගොඩක් කට්ටියට වෙන දෙයක්. ඉතින් ඒක නිසා මම ඔයාලට channel එක හදද්දී මට මතක් කරනවා මෙන්න මේ step ටික අනිවාර්යෙන් follow කරන්න. ඉතින් ඔයා මේ විද්දි AdSense account එකක් වගේ හදලා තියෙනවා නම් ඔයා ඒ ගැන අනිවාර්යෙන් කල්පනා කරන්න ඕනේ. ඒ වගේම ඔයාට තියෙන email accounts ගැන ඔයාට හොඳ idea එකක් තියෙන්න ඕනේ. ඉතින් මොකද අපි AdSense account එකක් හදද්දී ඔයාට කලින් AdSense account අපි දන්නවා ඔයා මේ සමහර කට්ටිය ඉන්නවා YouTube channel එකක් හදද්දී නිකන් බොරුවටත් AdSense account හදාගෙන ඉන්නවා. නමුත් ඔයාවත් දන්නේ නැහැ හැදුවා කියලා ඔයාටවත් මතක නැහැ. ඉතින් අන්න ඒ වගේ accounts වගේ තියෙන දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් පොඩ්ඩක් ඔයාගේ email වලට log වෙලා AdSense වලට ගිහිල්ලා ඔයා පොඩ්ඩක් check කරලා බලන්න ඔයා දැනටමත් ඒ වගේ දේවල් හදලා තියෙනවද කියලා. එහෙම නැත්නම් ඔයා පොඩ්ඩක් කල්පනා කරලා බලන්න ඒ වගේ accounts කලින් හැදුවද කියලා. ඉතින් එහෙම හදලා තියෙනවා නම් ඔයාට කරන්න තියෙන ඒ වගේ වැඩක් ගන්නෙත් නැත්නම් ඔයාට කරන්න තියෙන පළවෙනි දේම තමයි ඔයා ගිහිල්ලා ඒ account එක ඔක්කොම close කරන එක. ඉතින් ඒක කොහොමද කරන්න කියලා ඕන තරම් videos තියෙනවා. සිංහලෙන් ඕන තරම් YouTube එකේ මම දැකලා තියෙනවා. ඒ වගේ videos තියෙනවා. ඉතින් ඔයාට ඒවා follow කරලා ඔයාට පුළුවන් ඔයාගේ දැනට තියෙන පාවිච්චි කරන්න තියෙන account මොනවා හරි තියෙනවා නම් ඒවා අනිවාර්යයෙන්ම close කරලා මේ වැඩේට එන්න ඕනේ. ඒ වගේම ඔයා මේ වෙද්දි ඔයා පාවිච්චි කරන email එක ගැන ඔයාට හොඳ idea එකක් තියෙන්න ඕනේ. මොකද ගොඩක් වෙලාවට අපි දන්නවා මේ YouTube account සහ මේ email වගේ දේවල් hack වෙන්න බලනවා. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයා පාවිච්චි කරන email එක මොකක්ද කියන එක ගැන ඔයාට හොඳ idea එකක් තියෙන්න ඕනේ. එතකොට ඔයා channel එක තියෙන account එක ගොඩක් වෙලාවට ඔයා public කරන්නේ. ඉතින් ඔයාගේ personal email එකක් වගේ ඔයා public කරන email එකක් වගේ තියෙනවා නම් මම නම් recommend කරන්නේ ඒ email එකට කවදාවත් YouTube channel එක හදන්න එපා. අනිවාර්යයෙන්ම
ඔයා වෙනම ඊමේල් එකක් තියාගෙන ඔයාගේ YouTube channel එක කරන් යන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම ඔයා මේ ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මොකද මේක ඉස්සරහට වැදගත් වෙනවා. ඉතින් ඔයා මේක හරියට manage කරගත්තේ නැත්නම් ඔයා AdSense වලට apply කරද්දී ඔයාට අනිවාර්යයෙන්ම මෙන්න මේ වගේ ප්‍රශ්න කීපයකට මුහුණ දෙන්න වෙනවා. ඔයාට ඒ වගේ කලින් හදපු accounts හරි AdSense accounts හරි ඔයාගේ email ගැන ඔයාට idea එකක් නැත්නම් අනිවාර්යෙන් ඔයාට ප්‍රශ්න ගොඩකට මුහුණ දෙන්න වෙනවා. ඉතින් එහෙම account කලින් හදලා නැත්නම් එහෙම කිසිම දෙයක් ඔයා කරලා නැත්නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාට මෙන්න මේ විදිහට යන්න පුළුවන්. ඉතින් අන්න ඒ විදිහට ඔයාගේ background එක clear කරගත්තට පස්සේ අපි බලමු කොහොමද අපි YouTube account එකක් හදන්නේ කියන එක. ඊට මෙන්න මෙතන YouTube එකට ආවට පස්සේ දැන් මම මේ ඉන්න account එකෙන් මේ විදිහට මම කිසිම account එකක් හදලා නැහැ. ඉතින් මේ විදිහට ගියපු ගමන් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා මෙතන මෙන්න මේ create a channel කියලා එකක් තියෙනවා. මෙන්න මේක ක්ලික් කරලා මට ලේසියෙන්ම මෙන්න මේ විදිහට මට මෙතනින්ම YouTube account එකක් හදා ගන්න පුළුවන්. නම සහ username එක වගේ දේවල් මෙතනින් දීලා ඔයාලට හදා ගන්න පුළුවන්. මෙන්න මේක දීලා ඔයාලට create channel කරා නම් ඔයාගේ YouTube account එක create වෙනවා. නමුත් මම මේ විදිහ නෙමෙයි පාවිච්චි කරන්නේ. මම කෙලින්ම brand account එකක් විදිහට තමයි මගේ YouTube channel එක හදන්නේ. ඉතින් මමත් ඔයාලට recommend කරන්නේ කෙලින්ම brand account එකක් විදිහට ඔයාගේ YouTube channel එක හදන්න. ඒක ගොඩක් පහසුයි. ඉතින් ඒක ඇයි කියන එක මම ඔයාලට ඉස්සරහට අනිවාර්යෙන් කියන්න. ඔයා personal account එකක් විදිහට YouTube එක හදද්දී සමහර ඇඩ්මින්ලා වගේ කට්ටිය දාද්දී ඔයාට ප්‍රශ්න කීපයක් එනවා. ඒතර මොනිටයිසේෂන් ඇප්ලයි කරද්දී ඔයාට යූසර්ස්ලා හෙට මෙහෙට මාරු කරන්න වෙනවා. එතකොට ඒ වැඩේ කරගන්න පොඩ්ඩක් මේ මෙන්න මෙතනින් ගිහලා අපි හදාගන්න මෙන්න මේ පර්සනල් account එකක් විදිහට YouTube channel එක හදන එක චුට්ටක් හරදරයි. ඉතින් ඒක නිසා brand account එකක් විදිහට එකපාරම හදාගන්න එකෙන් ඔයාට වාසි ගොඩක් හම්බ වෙනවා. ඉතින් ඒක කරන්නේ කොහොමද කියලා මම ඔයාලට පෙන්නන්න. මේ විදිහට switch account කියන එකට ගිහිල්ලා ඉවරලා මෙතනින් ඔයාලට පේනවා මෙන්න මේ view all channels කියලා එකක් තියෙනවා. මෙන්න මේක ක්ලික් කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට open වෙනවා. ඊට පස්සේ එතන ඔයාට පේනවා මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ create a channel කියලා එකක්. ඉතින් මෙන්න මේක ක්ලික් කරාම ඔයාට මෙන්න මේ විදිහේ එකක් open වෙනවා. ඉතින් මම මෙන්න මෙතන ඉඳන් තමයි මම දැන් මගේ channel එක හදන්න යන්නේ. ඉතින් මේකට මම මුලින්ම ඊට පස්සේ මම කරන්නේ අපි මෙන්න මේ විදිහට කලින් වීඩියෝස් වල බලා ගන්න ඇති මම මගේ ලෝගෝ එක ඒ වගේම cover image එක එතකොට මම මේ විදිහට අපි script එකක් එහෙම අපි description එක වගේ දේවල් හදාගත්තා. ඒ දේවල් මම මෙන්න මෙතන තමයි මම save කරගත්තේ. ඉතින් මම මේ folder එක on කරගෙනම මෙන්න මේ විදිහට මම මගේ document එක open කරලා ඉතින් අපි මේකට නම දාගත්තේ අපි generate කරගත්තේ මෙන්න මේ විදිහට script hub කියලා. ඉතින් මම මෙතන script hub කියලා channel එකේ නම දෙනවා. මෙන්න මේ විදිහට channel එකේ නම දෙනවා script hub කියලා. මේ දෙක එකටම දාගන්න ස්පේස් එකක් තියෙනවා script hub කියලා. ඊට පස්සේ මෙන්න මෙතන ටික් එකක් දාගෙන මම channel එක create කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මගේ channel එක create වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට script hub කියලා. ඊට පස්සේ මම මෙතන ගිහිල්ලා බැලුවොත් එහෙම ඔයාලට පේනවා switch account වලට ගියොත් එහෙම මෙතන view all channels වලට ගියාම ඔයාලට පේනවා මගේ මෙන්න මේ channel එක මෙතන create වෙලා තියෙනවා. right මේක එතකොට brand account එකක් විදිහට තමයි මේක කෙලින්ම හැදිලා තියෙන්නේ. ඊට පස්සේ මම මෙතන YouTube එක මම මෙතන click කරලා ඔයාලට පේනවා මෙතන තියෙනවා YouTube Studio කියලා එකක්. මෙන්න මේ YouTube Studio එක click කරලා මම අපේ YouTube Studio එකට එනවා. right මේක මම මේ විදිහට continue කරනවා. මේක first time නිසා තමයි මට මේ ටික එන්නේ. ඊළඟට මම මෙතන content එකට ගිහිල්ලා සමා වෙන්න ඊට පස්සේ මම මේකේ තියෙන customization කියලා එකක් මේ තියෙන්නේ. මෙන්න මේ customization එක මම click කරගන්නවා. click කරගත්තට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේකේ තියෙනවා basic info කියලා එකක්. මෙන්න මෙතන basic info කියන එක click කරගෙන මම මෙන්න මේ විදිහට මගේ channel එකේ name එක තියෙනවා script hub කියලා. ඒ වගේම මෙතන user name එකක් තියෙනවා. ඉතින් මේක පොඩ්ඩක් බලමු. මේක නැතුව අපි try එකක් දීලා බලමු. මේක වැඩ කරයිද කියලා. script hub SL කියලා මම මේ විදිහට දෙනවා. ඒක පොඩ්ඩක් කට්ටියට මතක හිටියේ කියලා හිතලා. right. ඊට පස්සේ ඊළඟට මම කරන්නේ මෙන්න මේ විදිහට අපි generate කරගත්ත description එක
ඊට පස්සේ අපි ජෙනරේට් කරගත්ත ඩිස්ක්‍රිප්ෂන් එක මම මෙතනින් මේ ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකට දාගන්නවා. ඊට පස්සේ මම දැනට ඇඩිෂනල් මොනවත් ඇඩ් කරන්නේ නැහැ. ඉතින් ඔයාලා පේනවා මෙන්න මෙතන contact email කියලා එකක් තියෙනවා. contact info කියලා එකක් තියෙනවා. ඉතින් මේකට අපිට පුළුවන් email එකක් දෙන්න. ඒතර ඔයාව කවුරුට සම්බන්ධ කරගන්න ඕන නැත්නම් මේ email එක කරා තමයි ඔයාව contact කරන්නේ. ඉතින් මෙතනදී අනිවාර්යයෙන්ම ඔයාගේ වෙන email එකක් දෙන්න. channel එක හදපු email එක නම් දෙන්න එපා කියලා තමයි මම කියන්නේ. ඔයා public කරන මොකක් හරි email එකක් තියෙනවා නම් ඉතින් ඔයා communicate කරන්න ඔයාට ඔයාගේ users ඔයාගේ viewers ලත් එක්ක ඔයාට communicate කරන්න මොකක්ද ප්‍රශ්න තිබ්බොත් ඔයාට කතා කරන්න තමයි මේ email එක තියෙන්නේ. ඉතින් ඒක නිසා මේකේ ඔයාගේ channel එකේ තියෙන email එක නැතුව වෙන email එකක් දුන්නොත් මෙතනට ගොඩක් ඔයාට security එකට ඔයාට ගොඩක් හොඳ වෙයි කියලා මම හිතනවා. right ඊට පස්සේ මම මේක මේ ටික මේ විදිහට හදාගත්තා. ඊළඟ ඔයාලට මෙන්න මෙතන මේ link කියලා එකක් තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් පුළුවන් ලේසියෙන්ම Facebook එකේ ඔයාගේ Instagram එකේ ඔයාගේ Telegram එකේ වගේ links ටික ඔයාලට මෙතනින් ලේසියෙන්ම දාගන්න පුළුවන්. මෙන්න මේ links එක ඉතින් අපි මේව ඔක්කොම පස්සේ දානවා. ඉතින් දැනට අපේ channel එකේ sketch එක තමයි අපි හදාගන්නේ. ඉතින් මේක අපි basically මේක හදාගමු. ඊට පස්සේ අපි මේක ලස්සන කොහොමද මේක ඔප්ටිමයිස් කරලා මේක අප්ඩේට් කරන්න කියන එක අපි කතා කරමු. ඊට පස්සේ මම මේ ටික හදාගත්තට පස්සේ මම මේක පබ්ලිෂ් කරගත්තා මේ විදිහට. ඊට පස්සේ මෙන්න විදිහට පබ්ලිෂ් වුණා කියලා මට බලා ගන්න හම්බ වෙනවා. ඊට පස්සේ මම මේ විදිහට go to channel ගියොත් එහෙම මට මගේ channel එක මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ right මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන branding කියන එකට මම ගිහිල්ලා මෙතනින් මම අප්ලෝඩ් කරනවා. ඉතින් branding කියන එකට මම ගිහිල්ලා මෙතනින් මම අප්ලෝඩ් කරගන්නවා අපේ channel එකේ logo එක. මුලින්ම අපේ channel එකේ logo එක මේ විදිහට මම අප්ලෝඩ් කරගන්නවා. ඊළඟට මම කරන්නේ අපේ channel එකේ cover image එක මම මෙතනින් අප්ලෝඩ් කරගන්න බලන්න ගානටම ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මම මේක publish කරනවා. publish කරාට පස්සේ පොඩි වෙලාවක් යනවා මේක save වෙන්න. ඔයාලා බලන්න මෙතනින් load වෙනවා මේ පේන්නේ. මේ load වෙනවා. මේක save වෙනවා. කියන අපිට අඳුර ගන්න පුළුවන් එතකොට. right ඊට පස්සේ ඔයාලා බලන්න මේක අපේ අප්ඩේට් වුණා. ඊට පස්සේ මේ විදිහට go to channel කරාම මේ වන්න අපේ channel එක අපිට මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. channel එකේ මූලික ටික අපි හරියට හදාගත්තා. ඉතින් අපේ channel එකේ දැන් logo එකක් තියෙනවා, cover page එකක් තියෙනවා. අපේ channel එකට දැන් logo එකක් තියෙනවා, banner image එකක් තියෙනවා. අපේ මූලික දේවල් ටික අපි හරියට දැන් හදාගත්තා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද අපේ content upload කරන්න සහ YouTube එකේ algorithm එකත් එක්ක යාළු වෙන්න තියෙන ඇත්තටම අපි මේකේ මම ඔයාලට වීඩියෝ එක අවසානයේ පුංචි දෙයක් කියන්න. අපේ channel එකේ දැන් ගොඩක් අපේ මූලික දේවල් ටික හරි. ඉතින් අපි YouTube channel එකක් කරද්දී අනිවාර්යෙන් අපි මේ algorithm එක තේරුම් ගන්න ඕනේ. YouTube එකේ algorithm එක හරියටම තේරුම් ගන්න ඕනේ. ඉතින් මෙච්චර වෙලා මම කතා කරගෙන ආවේ බේසික් දේවල් ටිකක්. ඉතින් මේ දේවල් ටික දන්නේ නැති කට්ටියට තමයි මම මේ කලින් කරපු වීඩියෝස් දෙක සහ මේ වීඩියෝ එකේ මෙතෙන් එනකන් කරපු දේවල් ටික මම ෂෙයා කරේ. ඉතින් ඔයාට මීට වඩා දෙයක් අනිවාර්යෙන් කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ ක්‍රියේටිවිටි එක තියෙනවා ඔයාට මෙතෙන් එනකන් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට මීටත් වඩා හොඳට ඔයාගේ channel එක හදා ගන්න පුළුවන්. ඉතින් මේ channel එකේ YouTube වල ඉස්සරහට යද්දී මෙන්න මෙතනින් එහාට තියෙන ටික තමයි ඔයාට ගොඩක්ම වැදගත් වෙන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එකේ අපි කතා කරනවා මෙන්න මේ AI tool පාවිච්චි කරලා කොහොමද අපේ channel එක up කරගන්න සහ අපේ content create කරන්න මේ දේවල් පාවිච්චි කරන්නේ කොහොමද කියන එක. ඉතින් මම ඔයාලට පුංචි දෙයක් මතක් කරන්නම්. YouTube කරද්දී අනිවාර්යෙන් අපිට මෙන්න මේ YouTube එකේ algorithm එක run වෙනවා. ඉතින් මේ YouTube platform එකේ ගොඩක් AI පාවිච්චි වෙනවා. ඉතින් මෙයාලා self train වෙලා self model අරගෙන මෙයාලා යම්කිසි practice එක තමයි මේ YouTube algorithm එක run වෙන්නේ. ඉතින් අපිට කරන්න තියෙන හොඳම දේ තමයි මේ algorithm එක තේරුම් අරගෙන algorithm එක අපේ හොඳම යාළුවා කරගන්න එක. ඉතින් අපි algorithm එක හොඳම යාළුවා කරගන්න පුළුවන් වුණොත් එහෙම අපිට අනිවාර්යයෙන්ම ලේසියෙන්ම අපේ YouTube එක තුල සාර්ථක වෙන්න පුළුවන්. ඉතින් ඒකට මූලිකම දේ තමයි content එක හොඳ වෙන්න ඕනේ. අනිවාර්යෙන් quality content එකක් වෙන්න ඕනේ. quality content එකක් උනාට පස්සේ ඊළඟට අපිට කරන්න තියෙන්නේ YouTube එක අපේ හොඳම යාළුවා කරගන්න එක. ඒ කියන්නේ
YouTube එකේ තියෙන ඇල්ගොරිතම් එක හොඳම යාළුවා කරගන්න එක. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු මෙන්න මේ YouTube එකේ ඇල්ගොරිතම් එක හොඳම යාළුවා කරගන්න අපිට උදව් කරන AI tool එක ගැන. එතකොට මේ AI tool එක කොහොමද අපේ channel එකට implement කරගන්නේ? එතකොට ඒකෙන් අපි වැඩක් ගන්න කොහොමද කියන එක අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. ඒතකොට ඊළඟ වීඩියෝ එකෙන් අපි AI tool එක ගැනත් කතා කරමු. ඒ වගේම අපේ content කොහොමද upload කරන්නේ? මෙන්න මේ වගේ දේවල් ගැන අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා.